අපි වාහනයේදී ක්ලේම බෝම්බයක් ළඟ තියාගෙන යනවා කියලා. එහෙම නැත්නම් අපි යන වාහනේ ටයිමින් බෝම්බයක් තියාගෙන යනවා. තාමත් පොඩි කාලේ නිමේෂයක් කියලා කියන්නේ. ඒ කියන්නේ ඇස්පිල්ලම් ගහනකොට ඒකෙනුත් පහෙන් එකක් විතර කාලයක් තුළදී මේ සිද්ධිය වෙනවා. කියන්නේ යාබැගේ පුපුරන් ඉඳ තියෙනවා කියනවා. මේ ඉන්ෆ්ලේට් වෙනවට පිම්බෙනවට අමතරව පිපිරෙනවා. කෙලින්ම ඔහම එනවා. මේ ගානින් වගේ ඔහම එන්න පුළුවන්කම තියෙනවා. ඒතකොට අයිබෝන් යාළුවෝ හැමෝටම පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. මේ දවස්වල මේ ගොඩාක් කතා වෙන Takata යාබැග් ගැන. එහෙම නැත්නම් ළඟදී විද්‍යාඥයෙක් නැති වුණා අවුරුදු 37ක විමුක්ති කියලා මහත්මයෙක්. ඔහුගේ වියෝවට හේතුව හොයලා බලද්දී ගොඩක් විට සැක කරන්න පුළුවන් මේ ෆෝල්ට් යාබැග්ස් එකක්. ඒ කියන්නේ අපේ යාබැග් එකක් පාවිච්චි කරන්නේ අපේ ආරක්ෂාවට. නමුත් අවසනාවට ඒ යාබැග් එකම අපිට අවහිරයක් විදියට එහෙම නැත්නම් අපිව මරණයටපත් කරන්න ලොකුවට තුවාලපත් කරන්න හේතු වෙන අවස්ථා තියෙනවා. අන්න ඒක ගැන තමයි අද කතා කරන්නේ. එහෙම නැත්නම් ආරක්ෂාවට ආපු ඔයාගේ යාබැග් එකම ටයිමින් බෝම්බයක් විදියටත් වැඩ කරන්න ඉඩ තියෙන අවස්ථා තියෙනවා හනවල. ඉතින් ඒ ගැන අපි අද කතා කරමු. මතකද ළඟදී මේ 5 වෙනිදා ගොඩාක් වටිනා පුද්ගලයෙක් මිය ගිහිල්ලා තිබුණා වාහන ඇක්සිඩන්ට් එකකින්. වාහන ඇක්සිඩන්ට් කියපම දුකම හිතෙන කාරණේ තමයි වාහනේ ලොකුවට ගිහිල්ලා හැප්පිලා ඇක්සිඩන්ට් වෙලා නෙමෙයි. සාමාන්‍ය යාබැග් එකක් තිබුණේ නැත්නම් ඔහුට නැගිටලා යන්න පුළුවන්කම ඉඩ තිබුණු පොන්චි ඇක්සිඩන්ට් එකක් වෙලා ඒ ඇක්සිඩන්ට් එකෙන් එයාබැග් එක මෙතන තියෙන එයාබැග් එක පුපුරලා එහෙම නැත්නම් එයාබැග් එක එද්දි ඒක ඇතුලේ තිබුණු මෙටල් කොටස් එහෙම නැත්නම් ලෝහ කොටස් ඔහුගේ ඇඟේ ගොඩක් විට බෙල්ලේ වැදිලා තමයි අන්තරට ඒ තුවාලයට තමයි ඔහු මේ යන්නේ. මේ වගේ අනතුරු ලෝකේ ගොඩාක් වෙලා තියෙනවා. ලංකාවේ ආයෙත් මේක පොඩ්ඩක් නොහුරු දෙයක් වෙන්න පුළුවන්. එනකොට ලෝකේ ගොඩක් මේ සිද්ධිය වෙලා තියෙනවා. ඉතින් අද අපි මේ සිද්ධිය ගැන කතා කරමු. මොකද්ද මේ එයාබැග් එකේ තියෙන ප්‍රශ්නේ? මොකද්ද මේකට ගන්න පුළුවන් විසඳුම්? අපි පරිස්සම් වෙන්නේ කොහොමද කියන එක ආදී කරුණු කීපයක්ම මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබ අලුතෙන් ඇවිත් ඉන්නවා නම් මම MRJ Safety channel එකට ඔයගොල්ලෝ ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ වීඩියෝ ගොඩක් මගේ channel එකේ තියෙනවා. ඒවත් බලන්න කියලා සිටින්. අපි වීඩියෝ එකකින් කතා කරමු මොකද්ද මේ එයාබැග් එකේ තියෙන වටිනාකම සහ මේ දවස්වල ඇතුළත තියෙන මේ ප්‍රශ්නේ මොකද්ද කියන එක ගැන ඔබත් මේකට සම්බන්ධද කියන එක ගැන. පොඩි පණිවිඩයකුත් කියන්නම්. ඔයගලන්ට ගියක් විකුණන්න තියෙනවා නම් වාහනයක් විකුණන්න තියෙනවා නම් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික්ස් බඩුවක් හරි මොනවා හරි දෙයක් විකුණන්න තියෙනවා නම් මම වෙබ්සයිට් එකක් හදලා තියෙනවා mrjspace.com කියලා. ඒකට ගිහිල්ලා බලන්න ඔබට ඒ අවශ්‍යතාවය දැන් නැත්නම් හැබැයි මේ නම මතක තියාගෙන ඉන්න mrjspace.com කියන එක. එතකොට ඔයාලට ඕන අවස්ථාවක වාහනයක් ගන්න විකුණන්න එහෙම නැත්නම් වෙන බඩුවක් ගන්න විකුණන්න හොඳ ප්ලැට්ෆෝම් එකක් වෙයි. ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඒකේ ඇඩ් සියල්ලම නොමිලේ තමයි තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට ඒකත් වාසි වෙයි. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න වෙලාවක් තිබුණොත් නැත්නම් නම මතක තියාගෙන ඉන්න අවශ්‍ය වුණ වෙලාවට බලන්න mrjspace.com. ඒ වගේම මම අනාගතයේ මේ වාහන ගැන විස්තරත් ඒකේ වෙනව දාන්න උත්සාහ කරනවා. ඒතකොට ඔයගොල්ලන් අනිවාර්යයෙන් මේක ප්‍රයෝජනවත් වෙවි. හරි මුලින්ම කතා කරමු ඇයි එයාබැග් එකක් තියෙන්නේ? එයාබැග් එකක් තියෙන්නේ අපිව ආරක්ෂා කරගන්න මොන හරි අනතුරක් වෙච්චාම ලොකු ආරක්ෂාවක් ලැබෙනවා. ලෝකේ පුරා පාරවල මිලියන ගාණක් ජීවිත එයාබැග් නිසා බේරිලා තියෙනවා. හොඳයි. එතකොට දැන් මේ සිද්ධියේදී එයාබැග් එක නිසා ප්‍රශ්නයක් වුණා. ඒක ගැන අපි කතා කරමු. එයාබැග් එක කියන්නේ මොකද්ද කියලා අපි ඉස්සෙල්ලා කතා කරමුකෝ. සාමාන්‍යයෙන් අපේ වාහනයක් ඇක්සිඩන්ට් වෙද්දී අපිව ආරක්ෂා කරගන්න අවස්ථා දෙකකදී උදව් කරනවා. ඒ කියන්නේ මේ ප්‍රයිමරි රෙස්ට්‍රේන්ට් සිස්ටම් එකක් තියෙනවා. ඊට පස්සේ සෙකන්ඩරි රෙස්ට්‍රේන්ට් සිස්ටම් එකක් තියෙනවා. එහෙම නැත්නම් සප්ලිමෙන්ටරි එකක් තියෙනවා. එතකොට ප්‍රයිමරි එක තමයි අපි මේ තියෙන සීට් බෙල්ට් එක. සීට් බෙල්ට් එක දැම්ම කියන්නේ මේ සීට් බෙල්ට් එකෙන් ගොඩාක් ලොකු ආරක්ෂාවක් ඔබට ලැබෙනවා. සීට් බෙල්ට් එකත් එක්කම අපිට කතාවට එන අනික තමයි එයාබැග් එක. එතකොට සාමාන්‍යයෙන් අපි ගමන් කරද්දී ඉම්පැක්ට් එකක් වෙද්දී ක්‍රෑෂ් එකක් වෙද්දී ඒ තියෙන එනර්ජි එක රිලීස් කරගන්න එපා. එතකොට අපේ ඇඟ හරහා රිලීස් කරන එක අඩු වෙලා බොඩි එකෙන් රිලීස් කරගන්න තමයි උදව් කරන්නේ. එතකොට තමයි සීට් බෙල්ට් එක අපිට උපකාරී වෙන්නේ. සීට් බෙල්ට් එකෙන් අපිට ඒ ගතවන කාලය ඉම්පැක්ට් එකට ගතවන කාලය සහ මේ තියෙන දුර මෙතනilla තියෙන මේ දුර වැඩි කරන්න උදව් කරනවා. ඒත් එක්කම එන දෙවෙනි උදව්වට එන එක්කෙනා තමයි මෙන්න මේ තියෙන මේ එයාබැග් එක. එතකොට කියන්නේ මෙහෙම අපි මෙහෙම එද්දි අපේ මේ හරිය දැන් මෙහෙ නදාලම් පෙන්නන්න. අපි දැන් මෙන්න මෙහෙම දාගත්තාම සීට් බෙල්ට් එකෙන් මෙහෙම ගියාට මේ පපුව හරිය ආරක්ෂා කරනකොට වර පේනවා ඔළුව වෙනම යනවා. එතකොට ඔළුවයි මේ ඔක්කොම කුෂන් කරගන්න තමයි අපිට එයාබැග් එකේ. තාමත් පොඩි කාලේ නිමේෂයක් කියලා කියන්නේ. ඒ කියන්නේ ඇස්පිල්ලම් ගහනකොට ඒකෙනුත් පහෙන් එකක් විතර කාලයක් තුළදී මේ සිද්ධිය වෙනවා. හිතන්නකෝ ඒ වෙලාවට මේක අපි ආරක්ෂා කරන්න පිම්බෙන බැලුනක් වගේ. ඒකතකොට මේක ඇතුලේ තියෙන යකඩ කෑලි අපේ ඇඟේ වැදුනොත් අපිට මොකද වෙන්නේ කියලා. ඔන්න ඕක තමයි ඉෂුව එක. හරි දැන් කියමු ලෝකේ සාමාන්‍යයෙන් 2000 ඉඳලා වගේ 2001 වගේ ඉඳලා මේ 2018 වගේ වෙනකන් කාලය තුරාවටම නිපදවලා තියෙන වාහනවල ගොඩාක්ම ප්‍රධානම එයාබැග් නිෂ්පාදකෙක්
විදිහට ඉඳලා තියෙනවා ටකාටා කියලා ආයතනයක්. මේක ජපානයේ තියෙන ලෝකේ පුරා ෆැක්ටරිස් තියෙන. ඇත්තටම තිබුණා. එතකොට ගොඩක් පාවිච්චි කරලා තියෙනවා මේක සාමාන්‍යයෙන් දැනටත් පාර යන වාහනවල පහෙන් එකක් විතර ටකාටා කියන එයා බෑග් එක තමයි තියෙන්නේ. ඒක තමයි ඉෂුව එක උනෙත්. එතකොට මේක 2008 දී වගේ Honda එකට දැනගන්න ලැබෙනවා මේකේ මේ ෆෝල්ට් බෑග් එකේ ඉෂුව එකක් තියෙනවා. කියන්නේ එයා බෑග් එක පුපුරන්න ඉඩ තියෙනවා කියනවා. මේ ඉන්ෆ්ලේට් වෙනවට පිම්බෙනවට අමතරව පිපිරෙනවා. අන්න ඒ පිපිරීම ගැන හොයලා බලද්දී එයා අන්න රිකෝල් කියලා එකක් එනවා. රිකෝල් කියලා අදහස් කරන්නේ සිහි කැඳවීම. මේ මැනුෆැක්චරින් වැරදි විදිහට නිෂ්පාදනය කළා තමයි. එතකොට ඒක නිෂ්පාදකයා විසින් සම්පූර්ණයෙන්ම නොමිලේ ඔය නියෝජිතයන් හරහා කරනවා. ලංකාවේ නම් නියෝජිතයන් හරහා කරනවා. මේක 2008 ඉඳලා එතකොට රීකෝල් පටන් ගන්නවා. ඒකයි මම කිව්වේ මේක ලෝකෙට අලුත් දෙයක් නෙමෙයි. ලංකාවට අලුත් 2008 ඉඳලා මේ වෙනකනුත් රීකෝල්ස් යනවා. දැන් අද වෙද්දිත් රීකෝල්ස් යනවා. මේකට හේතුව මොකද? සාමාන්‍ය මේ වෙද්දි මිලියන 70ක්. ඒ කියන්නේ ලක්ෂ 700ක් විතර වාහනවල මේ ටකාටා මේ එයා බෑග් එක තියෙනවා. ඒනට ඒකෙන් දැන් ගොඩාක් ඒවා රිප්ලේස් උත් කරලා තියෙනවා හරි එකකට. එතකොට අපි බලමු මේ එයා බෑග් එක ඇතුලේ මොකද්ද තියෙන්නේ. ඒකනේ ප්‍රශ්නේ වෙන්නේ. එතකොට ඇත්තටම එයා බෑග් එක ඇතුළ හදලා තියෙන්නේ කෙමිකල් එකක් තියෙනවා. එහෙම නැත්නම් ප්‍රොපෙලන්ට් කියලා කියන්නේ. මේ ප්‍රොපෙලන්ට් එක මොන හරි මේකේ ඇක්සලරෝමීටර් කියලා තියෙනවා මේ සෙන්සර් එකක්. ඒ සෙන්සර් එකෙන් පුළුවන් අපි ගිහිල්ලා වාහන එකපාරට ඩීසෙලරේෂන් එහෙම නැත්නම් නවත්තන්න උත්සාහ කරද්දී ඒක ඉම්පැක්ට් එකක් වෙනවා කියලා තේරෙනවා නම් ඒකෙන් සිග්නල් එකක් එනවා යා බෑග් එකට. මේ යා බෑග් එකට එන සිග්නල් එකට පුළුවන්කම ලැබෙනවා ඒක ඇතුළේ තියෙන කෙමිකල් එකේ රියැක්ෂන් එක සිදු කරලා ඊටමත් මේකේ නයිට්‍රජන් වායුව පුරවන්න පුළුවන් වෙනවා මේක ඇතුළට. එහෙම පුරවපම තමයි ඔහොම එන්නේ. ඒතර මේ ටකාටා යා බෑග් එකේ ප්‍රශ්නේ උනේ මේගොල්ලෝ මේකට පොඩ්ඩක් ගණන් අඩු මේ කෙමිකල් එකක් යූස් කරා. ඒකලා ඒගොල්ලෝ සේෆ්ටි මේ ඔය මේ ක්‍රෑෂ් ටෙස්ට් කරන කට්ටියට පව බොරු කරලා තියෙනවා කියලා කියනවා. ඒගොල්ලෝ මේ ඇමෝනියම් නයිට්‍රේට් කියන එක යූස් කරලා තියෙනවා. ඒක ඊටමත් ඉක්මනින් නයිට්‍රජන් ගෑස් ගොඩාක් ගන්න පුළුවන්. ඒ වගේම ගණන් අඩුයි. ඒක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ට ඒකට අර මේ ඩ්‍රයින්ට් ඒජන්ට් කියලා එකක් තියෙනවා. ඩ්‍රයි කරන්න පුළුවන් ඒජන්ට් එකක්. ඒක දාලා නෑ ඒකට. ඒක තමයි ප්‍රශ්නේ. ඒතකොට මේ ඇමෝනියම් නයිට්‍රේට් කියන එක පාවිච්චි කරපු එක තමයි ප්‍රශ්නේ උනේ. ඊට අමතරව තවත් කෙමිකල්ස් පාවිච්චි වෙනවා. ඒ කියන්නේ සෝඩියම් ඒසයිඩ්. ඒ වගේ තව කීපයක්ම කෙමිකල්ස් එහෙම නැත්නම් ප්‍රොපෙලන්ට් පාවිච්චි වෙනවා. එතකොට මෙන්න මේ පාවිච්චි වෙන එක තමයි ඉෂුව එක උනේ. ඇමෝනියම් නයිට්‍රේට් එක තමයි එතකොට ඉෂුව එක වෙන්නේ. මේකෙත් කියනවනේ මේක හැම එකටම වෙන්නේ නැහැ. සමහර ඒවාට විතරයි වෙන්නේ. එතකොට කාලයක් යද්දි කාලය ගත වෙද්දි ඊට පස්සේ උෂ්ණාධික ඊට පස්සේ හියුමිඩිටි එක ආර්ද්‍රතාවය වැඩි රටවල්. ඒ කෙලින්ම ලංකාව ගන්න පුළුවන්. ලංකාවේ උෂ්ණත්වයත් වැඩි, හියුමිඩිටි එකත් වැඩි. දැන් මේ දවස්වල තියෙන වාහනත් ගොඩක් කල් ගිහිල්ලා තියෙන වයසයි. එතකොට ඒක තමයි ප්‍රධානම හේතුව වෙන්නේ. කියන්නේ මේක කාලයක් යද්දි මේ තියෙන ප්‍රොපෙලන්ට් එක. එහෙම නැත්නම් ඇමෝනියම් නයිට්‍රේට් එක අස්ථායී වෙනවා. අස්ථායී වෙච්චාම අර ඩ්‍රයින් ඒජන්ට් කෙනෙකුත් මෙයාගේ ඇතුලේ නැති හින්දා probability එකක් තියෙනවා. සම්භාවිතයක් තියෙනවා. අර ඇක්සලරෝමීටර් සෙන්සර් එක එහෙම නැත්නම් එයාබෑග් සෙන්සර් එකෙන් එන සිග්නල් එකෙන් මේක කෙමිකල් එක ඇක්ටිවේට් වෙන්න ඕන වෙනුවට ඒක පුපුරන්න ඉඩ තියෙනවා වයලන්ට්ලි. ඒ පුපුරන වෙලාවට මේක ඇතුලේ තියෙන එයාබෑග් එකේ තියෙනවනේ මෙටල් කොටස් ඉන්ෆ්ලේට් එක ඇතුලේ. අන්න ඒව තමයි ඔය විසි වෙලා එන්නේ. දැන් මෙහෙම කෙලින්ම ඔහම එනවා. මේ ගානින් වගේ ඔහම එන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒක ඉතින් වැරදි තැනක වැදුනොත් ඒ හින්දා තමයි මිනිස්සෙක් මේ යන්නේ. ඒතකොට මේක සාමාන්‍ය සුක්කානේ මෙහෙම රවුම් අතර තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන් ආවොත් එහෙම මේ SRS මේ පැසෙන්ජර් සයිඩ් එකේ තියෙන ඔක සිලින්ඩරයක් වගේ. කොටස් දෙවිදිහකට තියෙන. ওই දෙක තමයි ඔය පුපුරලා ප්‍රශ්න ඉන්නේ. සමහර විට නිෂ්පාදකයෝ මේකට ටකාට එකක් දාලා අනිකට වෙන එකක් දාලා තියෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන කෙමිකල් එක නැතුව අනික වෙන කෙමිකල් එකක් තියෙන්න පුළුවන්. ඒ හින්දා තමයි ඔය ඔයගොල්ලෝ අහලා තිබ්බා. සමහර ලාවට මේකේ ඩ්‍රයිවර් එයාබෑග් එක විතරක් මාරු කරනවා රිකෝල් එකේදී අනික මාරු කරන්න. එහෙම වෙන්නේ ඒ හින්දා තමයි. ඒතර ඔයගොල්ලෝ දැන් තත්ත්වය දන්නවනේ. මෙන්න මේ නිෂ්පාදකයාගේ ටකාට කියන ආයතනයේ අදූරදර්ශී ක්‍රියාමාර්ගය තමයි මුළු ලෝකයක්ම දැන් ගොඩක් බය වෙලා තියෙනවා. මොකද මේ වෙද්දි මම කියවනේ මිලියන 70ක් විතර වාහනවල මේක සවි කරලා තියෙනවා. එතකොට මේකෙනුත් ගොඩක් ඒවා දැන් හයි කරලා තියෙන්නේ. ඕක කියන්නේ ෆික්ස් කරලා තියෙන්නේ. ලංකාව වගේ රටවල් වල ගොඩක් මග ඇරිලා තියෙනවා මේ වාහන නිසා. මොකද වාහන ගත්තාම වාහන වර්ග කීපයක් ලංකාවට එනවනේ එක්ස්පෝර්ට් මොඩල් එකක් එනවා. කියන්නේ කෙලින්ම ඒජන්තවරු හරහා ලංකාවේ ඉන්න කට්ටිය හරහා ඒජන්ට් හරහා එනවා තියෙනවා. ඊට අමතරව රීකන්ඩිෂන්. ඒ කියන්නේ ජපානයේ පාවිච්චි කරපුවා අපි රීකන්ඩිෂන් කියන්නේ රීකන්ඩිෂන් වාහනත් එනවා. මේ දෙක තමයි ප්‍රශ්නේ අපිට තියෙන්නේ. එතකොට රීකන්ඩිෂන් වාහන වලට අපිට හොයාගන්න අමාරුයි මොකද්ද කරන්න ඕනේ කියලා මම මේක දෙවෙනිට කියන්න කරන්න ඕන එක. ඊට පස්සේ එක්ස්පෝර්ට් මොඩල් එකක් තියෙනවා. මේකෙන් ගොඩක් එක්ස්පෝර්ට් මොඩල් එක නම් ඒජන්ට් කරනවා. දැන් ඔය Honda වගේ නම් ඒජන්ට් මේ ඩොමෙස්ටික් මොඩල් එකත් කරන එක ගොඩක් වටනවා. ඇප්‍රීෂিয়েට් කරන්න ඕනේ. දැන් ටකාට එක ගැන කතා කරන්නේ. එතකොට ටකාට එක එතකොට 2015 16 17 වෙද්දී මේගොල්ලෝ බංකොලොත් වෙනවා. බංකොලොත් වෙන්නේ මොකද මේගොල්ලන් මෙච්චර මේ මැසිව් මේ රිකෝල් එකක් නේ. එතකොට ඒවට අදාළ ඉන්ෆ්ලේට් අලුතෙන් හදන්න ඊට පස්සේ මැරෙන මිනිස්සුන් වන්දි ගෙවන්න ඊට පස්සේ තුවාල වෙන කට්ටියට ඒ වන්දි ගෙවන්න ආදී වෙලා මේගොල්ලෝ මේ බංකොලොත්ම වෙලා යනවා. 2017 දී දැන් බංකොලොත් භාවය ප්‍රකාශ කරනවා මේගොල්ලෝ. දැන් වෙද්දී ඒ කම්පැනි නැහැ. නිෂ්පාදකයා තමයි ඒතොර වගේ කියන්නේ. එතකොට ඕගොල්ලන්ට තේරෙනවා ඇති මුළු ලෝකයේ ලොකුම
ආයතනයක් තමයි එහෙම නැති වෙලා ගියේ මේ එයාබෑග් ප්‍රශ්නේ හින්දා. ඒතකොට මම කිව්වා වගේ දැන් මේක හැබැයි දැන් මේ ටකාට කට්ටියම මේකේ ෆෝල්ටි එයාබෑග් දැන් මාරු කරනවානේ. මාරු කරද්දී බලලා තිනවා සාමාන්‍යයෙන් 30000ක් වගේ චෙක් කරලා තිනවා ඒගොල්ලෝ. ඔක්කොම චෙක් කරද්දී ඒකෙන් සාමාන්‍යයෙන් 200 300 තමයි පුපුරලා තියෙන්නේ. අර විදිහට මෙටල්ස් ඇවිත් තියෙන. ඒ කියන්නේ 100ට 1යි සම්භාවිතාවය තියෙන්නේ. ෆෝල්ටි එයාබෑග් එකක් තිබ්බත් ඒකෙත් 100ට 1ක සම්භාවිතාවක් තමයි මේකේ එන්න ඉඩ තියෙන්නේ. ඒකත් වැදගත් වෙනවා. ඒතකොට දැන් අපි JDM ගැන කියපුවාම මම කියේ ඩොමෙස්ටික් වෙහිකල් එකක් වඩ තියෙනවා නම් ඔයගොල්ලන්ට හොඳම වැඩේ ඒකේ තියෙනවනේ chassis number එකක් මම පෙන්නන්නම්. මේ chassis number එක පාවිච්චි කරලා මේ ජපන් වෙබ්සයිට් එකට ගිහිල්ලා සර්ච් කරන්න පුළුවන් chassis number එකෙන්. ඒකේ සාමාන්‍ය අංක 13ක් වගේ එකක් එන්නේ. ඊට පස්සේ ගොඩක් විට Toyota වලට Honda වලට ලේසියම චෙක් කරන්න පුළුවන්. අනිත් ඒවාත් තියෙනවා. ජපන් භාෂාවෙන් තියෙන. ඒතකොට Google Chrome එකෙන් වගේ ගිහිල්ලා පොඩ්ඩක් translate කරලා තමයි ඔයගොල්ලන් බලන්න වෙන්නේ. export model එකට ආපුවම මේක සාමාන්‍යයෙන් තියෙන VIN number කියලා. ඒ කියන්නේ vehicle identification number. අන්න ඒක ඉලක්කම් 17ක එකක් තියෙනවා. ඔයගොල්ලන්ට දැක ගමන් හොයාගන්න පුළුවන්. ඒකට නම් ගොඩාක් වෙබ්සයිට් තියෙනවා. ඕස්ට්‍රේලියා වෙබ්සයිට් තියෙනවා. ඇමරිකන් වල අර නිට්සා කියන ආයතනයක තියෙනවා. ඊට අමතරව තව ඒවත් තියෙනවා. ඒ වගේම සර්ච් කරගන්න පුළුවන්. මොකද්ද වාගේ වාහනේ එයාබෑග් එකේ ප්‍රශ්නයක් තියෙනවද කියන එක. ඒක පළවෙනි ක්‍රමය. ඊට අමතරව සමහර විට JDM වාහනවලම ලංකාවට දැන් 2015න් පස්සේ වගේ ආවනම් ගොඩක් විට ඔය මේ රිකෝල් එකෙන් ඒ කියන්නේ එයාබෑග් එක ෆික්ස් කරලා තියෙනවා. ඒ කියන්නේ අලුත් එකක් දාලා තියෙනවා. එහෙම වුණොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකත් අර සර්ච් එකෙන් අතරම හොයාගන්න පුළුවන්. මම බලපු විදිහට නම් Toyota වලින් ඒක හොඳ සර්විස් එකක් දෙනවා බලන්න පුළුවන්. හැබැයි Honda වලට ගියම Honda වල කියනවා මේ වාහනේ අපි අපේ රටෙන් එළියට ගිහින් තියෙන. ඒ හින්දා මට අපිට මේකේ දත්ත කියන්න බෑ කියලා. ඒතකොට සමහර විට ඕගොල්ලන්ට ඒජන්තවරු හරහා වගේ හොයාගන්න වේවි. මම පළවෙනිට කියනවා මේක ගැන අනවශ්‍ය බයක් ඇති කරගන්න එපා. මම කියවනේ සම්භාවිතාව සාමාන්‍යයෙන් පාරේ යද්දී ඇක්සිඩන්ට් එකක් වෙන සම්භාවිතාවත් ගොඩක් අඩුයිනේ. ඒකලා එයාබෑග් එකත් එන සම්භාවිතාවත් ගොඩක් අඩුයිනේ. ඊට අමතරව මේකටම ටකාට මේ ෆෝල්ට් එයාබෑග් එකක් තියෙන සම්භාවිතාවත් ගොඩක් අඩුයිනේ. ඊට පස්සේ මේකේ ඒ ෆෝල්ට් එයාබෑග් එකක් තිබ්බත් ඒකෙනුත් ඔබට මේ මෙටල් එකක් ඇවිල්ලා අපේ තුවාල වෙන්න තියෙන හැකියාව, මරණයටපත් වෙන්න තියෙන හැකියාව ඒකත් ගොඩක් අඩුයි. ඒතකොට සම්භාවිතාව අතිශයින්ම අඩුයි මේ වගේ එකක් වෙන එක. ඒක මතක තියාගන්න. ඉතින් අවාසනාවට හැම වෙනවා. දැන් අර විමුක්ති මහත්තයාගේ දේදී තාමත්ම කනගාටුයි. ඒක ඉතින් ඒ probability එක උඩරින්ම ආවයි ඔහුට. ඉතින් ඒක තමයි අවාසනාව. මොකද මේක සිදු වෙන්නේ සාමාන්‍ය light accidents වලින්. ඒ කියන්නේ පොඩ්ඩක් මේ 30ට විතර යද්දී එයාබෑග් එක ආවොත් වගේ තමයි මේක වෙන්නේත්. ඒක තමයි ගොඩක්ම අවාසනාවන්ත කාරණාව. හරි ඊට පස්සේ ඔයාලට මේක මේ තව විදිහකට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා මේ සාමාන්‍යයෙන් මේකේ තියෙන seat belt එකයි එයාබෑග් එකයි ගොඩක් විට හදන්නේ එක නිෂ්පාදකයෙක්. නොවන අවස්ථා තියෙනවා. කියන්නේ seat belt එක ටකාට එක හදලා ඊට පස්සේ මේකේ තියෙන එයාබෑග් එක අර ඔටෝලිව් කියන ආදී වශයෙන් තියෙන වෙන මැනුෆැක්චරර්ස්ලා ඉන්නවනේ. ඒගොල්ලෝ හදන්නත් ඉඩ තියෙනවා. ඒතකොට ප්‍රශ්නයක් නැහැ. ඒක අපිට හොයාගන්න පුළුවන් දල වශයෙන් මේක සාර්ථකම වෙන්නේ නැහැ. ඕගොල්ලන්ගේ seat belt එක මේ seat belt එකේ මේ ෆ්ලෝ එකට සවි වෙන කොටස බලන්න පොඩ්ඩක්. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ තියෙනවා ලේබල් එක. ඒ ලේබල් එකේ ගහලා තියෙනවා සීට් බෙල්ට් එක කවුද හැදුවේ කියලා. සමහර ඒවා යටින් ගහලා තියෙනවා එයා බෑග් එක කවුද හැදුවේ කියලා. එතකොට දල වශයෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් එයා බෑග් එක කවුද හැදුවේ කියලා. ඒක බලන්න මේ ඩ්‍රයිවර් සීට් එකට එකක්, පැසෙන්ජර් සීට් එකට තව එකක්. මේ දෙකම ඔබට බලන්න වෙනවා. මේ තියෙන සීට් බෙල්ට් එකේ මෙන්න මෙතන තියෙන මේ මෙන්න මෙතන මේකෙන් දල වශයෙන් අපිට හොයාගන්න පුළුවන්. මෙන්න මේක බලන්න මම පෙන්නන්නම්. පේනවාති මේක හදලා තියෙන seat belt මේ තියෙන seat belt for automobiles manufactured by මේ ටොකායි කියන ටොකායි රිකා කියන එක මේ දොර මේක ටකාට එකක් නෙමෙයි. පේනවාති මේකේ මේ එයා බෑග් එක ගැන කියනවා මෙතන. ඒ කියන්නේ මේකේ මේ එයා බෑග් එකක් මේගොල්ලෝ තමයි නිෂ්පාදනය කරලා තියෙන. මේක Toyota ඇලියන් එකක්. මේක 2013 වගේ නිෂ්පාදනය කරලා තියෙන. එතකොට මේ වාහනේ අතර මෙතොර බය වෙන්න දෙයක් නැහැ. මේක මම අනිත් පැත්තත් පෙන්නන්නම්. ඒ කියන්නේ පැසෙන්ජර් සයිඩ් එක මම මේ දැන් පෙන්වන්නේ ඔයාලට මේ ඩ්‍රයිවර් සයිඩ් එක. පේනවාද මේකේ මේ පැසෙන්ජර් සයිඩ් එකෙත් එහෙම ලොකු විශ් එකක් නැහැ වගේ මේ. මෙන්න මේක බලා ගන්න. සමහර වාහනවල මම දැකලා තියෙනවා මේකේ එයා බෑග් එක ගැන මෙතන විශ්ව තියෙනවා. මෙන්න මෙතනින් ඉරලා තියෙනවා. ඒක මම හිතන්නේ used වාහනේ එන්නේ අපිට මේ හරිය හොම කපලම තියෙනවා මේ ටික පෙන්වන්න නැතුව. අන්න ඒ වගේ ඒවා ගැන එහෙම පොඩ්ඩක් බලන්න. ඒ දෙකෙන් බලන්න. එතකොට ඒ දෙක බලපුවම අයිඩියා එක ගන්න පුළුවන්කම ලැබෙනවා මේ කවුද මේක හදන්න ඇත්තේ කියන එක. මෙහෙම කරන්න වෙන්නේ අපිට අර මම කිව්වා අර සර්ච් කරලා එහෙම ඉන්ෆර්මේෂන් හොයාගන්න අමාරු නා. දලා අදහසක් ගන්න පුළුවන්කම ලැබෙනවා. ඊට පස්සේ තව කෙනෙක් හිතන්න පුළුවන් ඊට වඩා නරකද දැන් මේකේ ටකාට එකක් තියෙනවා කියලා තේරුණොත් මේක එයා බෑග් එක ඩිසේබල් කරා නම් හරිනේ කියන එක. හැබැයි ඒක එච්චරම අනුමත කරන්න බෑ. මම කිව්වා සම්භාවිතාව ගැන. ඒතකොට මේ වගේ සම්භාවිතාවක් වෙන එක 100ට 1යි තමයි මේක වෙන්න තියෙන සම්භාවිතාව. ඒකෙනුත් ඔබ
99%ක්ම ඔබ බේරෙන්න ඉඩ තියෙනවා ඒ ඇක්සිඩන්ට් එකෙන්. සාමාන්‍යයෙන් අපි තුන් ලොකු ඇක්සිඩන්ට් එකක් වෙනවා. මේකෙන් හැප්පුණොත් අනිවාර්යෙන් මැරෙනවා. හැබැයි ඒවා එයා බෑග් එක ඩිසේබල් කරලා තිබ්බේ නැත්නම් 99% සම්භාවිතාවක් තියෙනවා මේක ඇවිල්ලා ඔබ බේරෙන්න. එතකොට ඒකිනු 101ක් තමයි ඔබ මරණයටපත් වෙන්න තියෙන්නේ. එතකොට තේරෙනවද එයා බෑග් එක ඩිසේබල් කරන එකත් හොඳ කරන්න නෙමෙයි. හැබැයි ඉතින් අර පරණ වාහන වල නම් ඉතින් ඒ කියන්නේ තත්ත්වෙන් ඉවත් කරන වගේ වාහන වල නම් කොහොමත් එයා බෑග් වැඩ කරන්නේත් නැතුව ඇති. පරණ ඒ වගේ. ඒ වගේ ඉතින් අයින් කරාට කමක් නැති වෙයි. එතකොට කියන්න ඕනේ දැක්කනේ සම්භාවිතාව. සම්භාවිතාව තමයි මේකේ වැදගත්. සාමාන්‍යයෙන් අපේ ලංකාව ගත්තොත් ලංකාවේ කොහොමත් දවසට 5 ඉඳලා 8 වගේ මිනිස්සු ප්‍රමාණයක් නැති වෙනවා පාරේදී මගදී. එහෙම නැති වෙන සම්භාවිතාවකුත් තියෙනවා. ඒ අතරේ මේ වගේ එකක් වෙන එක අතිශයින්ම කලාතුරකින් තමයි සිදු වෙන්නේ. ඒකත් මතක තියාගන්න. කියන අමතර බරක් ඔලුවට දාගන්න එපා. දැන් අපිට ලංකාවේ ඉන්නකොට ඕන තරම් ප්‍රශ්න තියෙනවනේ හිත ඉන්න. ඉතින් මේකත් එහෙම හිතන්න එපා. හැබැයි ඉන්න අතරතුරදී මේකට ක්‍රියාමාර්ගයකුත් ගන්න. එහෙම නොගෙන ඉන්නත් එපා. මොකද සමහර අය දන්නේම නැහැ මොකුත්. ඒ වගේ කට්ටිය අනිවාර්යෙන් දැනුවත් වෙන්න ඕන. මතක තියාගන්න ගොඩක්ම ආරක්ෂාව ඔබට ලැබෙන සීට් බෙල්ට් එකෙන් දෙවෙනිට තමයි හම්බෙන්නේ මේ එයා බෑග් එක. මේකේ තව දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ ඇල්ෆා එයා බෑග් කියලා જાතියක් තියෙනවා. ඒ කියලා අදහස් කරන්නේ මේ Takata කියන එයා බෑග් එක ඉන්ස්ටෝල් කරලා ෆෝල්ට් එකක් ඉන්ස්ටෝල් කරලා 50%ක සම්භාවිතාවක් තියෙනවා නම් ඒ වාහනේ පුපුරන්න. එහෙම නැත්නම් එයා බෑග් එක පුපුරලා අනතුරක් වෙන්න. ඒවට කියනවා ඇල්ෆා එයා බෑග්. සාමාන්‍යයෙන් රිකෝල් කරාදී ඒවට ප්‍රයොරිටි දීලා තමයි මේගොල්ලොන් මේ අනිත් අය ප්‍රයොරිටි දුන්නේ. හිතන්නකෝ මිලියන් 50ක් විතර එයා බෑග්ස් කියලා. එතකොට මේ සාමාන්‍යයෙන් ඇත්තටම මේ වගේ ස්ටොක් එකක්වත් තියාගන්න අමාරුයි මැනුෆැක්චරර් කෙනෙක්ට. ඒ හින්දා තමයි ඒගොල්ලෝ බංකොලොත් වෙලත් කි. එතකොට අර අත්‍යවශ්‍ය වට තමයි ගොඩක් විට මේකේ රීකෝල් එක ලැබෙන්නේ. හැබැයි ඉතින් අනාගතයේ කරගන්න එක හොඳයි කියලාත් හිතෙනවා. සමහර ගොඩක් රටවල නම් අර දියුණු රටවල මේක තියෙන ලයිසන් ප්ලේට් එක අපිට කෙලිම නම්බර් එක ගහලා බලන්න පුළුවන් මේක රිකෝල් කරලා තියෙන මේක ෆික්ස් කරලා තියෙන ආදී වශයෙන්. එහෙම නැත්නම් ඒ කෙලිම පොලිසියෙන් පවා ඒක බලලා ඔයගොල්ලෝ ඉක්මනට මේක රිප්ලේස් කරගන්න කියලා කියනවා. ඒ වගේම නිෂ්පාදකයෝ සමහර අවස්ථාවලද ඩෝන්ට් ඩ්‍රයිව් කියන නිවේදනයක් නිකුත් කරනවා. ඩෝන්ට් ඩ්‍රයිව් කියලා කියන්නේ පොඩක් ඩේන්ජර්. මොකද ඒගොල්ලෝ දන්නවනේ මේකේ දාලා තියෙන සීරියල් නම්බර් එක මේකේ ඉෂුව එක තියෙනවා කියලා. ඩෝන්ට් ඩ්‍රයිව් කියලා එහෙම කිව්වොත් ඒ වාහනේ යන්න එපා කියලා කියන්නේ. ඒ කියන්නේ එච්චරම ඩේන්ජර්. ඒ වගේ වාහන තිබිලා තියෙනවා ලෝකේ. ඒවට රිප්ලේස් උත් කරලා තියෙනවා. ඉතින් ඔබගේ වාහනය ගැනත් සොයලා බලන්න උත්සාහ කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම මේ කියලා දීපු ක්‍රම පාවිච්චි කරලා කොහොම හරි හොයාගන්න උත්සාහ කරන්න මොකද්ද ඔයාගේ තියෙන එයා බෑග් මැනුෆැක්චරර් කවුද සහ මේකට මේ මොකද කරන්න පුළුවන් කියන එක. මට ගයිඩ් එකක් විතරයි අතරම දෙන්න පුළුවන්. මොකද මට එහෙම වෙන සම්බන්ධතා නැහැ. ඉතින් මට ගයිඩ් එකක් තමයි ඔයාලට දෙන්න පුළුවන්කම ලැබෙන්නේ. මම හිතන්නේ මම මේක කළ යුතු යුතුයකමක් විදිහට තමයි මේ වීඩියෝ එක කරන්නේ. මොකද ඔබගේ ආරක්ෂාව මට අනිවාර්යයෙන්ම වැදගත් කියලා මම හිතන ඉඳලා. ඒතකොට මේ නිකන් හිතන්න පුළුවන් අපි ළඟ අපි වාහනේ අද ක්ලේම බෝම්බයක් ළඟ තියාගෙන යනවා කියලා. එහෙම නැත්නම් අපි යන වාහනේ ටයිමින් බෝම්බයක් තියාගෙන යනවා කියලා. මොකද අපි ආදරණීයන්. අපි අපේ පවුලේ මිනිස්සු වාහනේ යන්නේ. ඉතින් අපි ඔක්කොම ඇත්තටම බය වෙන්න ඉඩ තියෙන කාරණයක් තමයි මේක. අර මම කියපු කරුණු වීඩියෝ එක පුරාටම තේරෙන්න ඇති. ඒතකොට පුළුවන් තරම් ඉක්මනට මේ රිකෝල් එක අනිවාර්යෙන් කරගන්න උත්සාහ කරන්න. සමහර විට ඔබට මේ ඒජන්ට්වරු උදව් නොකරන්න ඉඩ තියෙනවා. හැබැයි ඕගොල්ලන්ට පුළුවන් ජපාන් වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා ඔය දැන් උදාහරණයක් Toyota නම් toyota.jp කියලා ගහපුවාම ජපාන් වෙබ්සයිට් එකට යනවා. ඒකේ බලන්න ඊමේල් ඇඩ්‍රසස් තියෙනවා. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ හරි හොඳයි. ඒගොල්ලෝ රෙස්පොන්ස් කරනවා. ඔයගොල්ලෝ කෙලිම විස්තරය දාන්න මෙන්න මෙහෙම තියෙනවා. මගේ මේක තමයි chassis number එක. මේකට මොකද කරන්න පුළුවන් කියන එක අනිවාර්යෙන් ඒගොල්ලෝ මොනවා හරි මෙතඩ් එකක් යොදාවි. මොකද ඔය ඔක්කොම වගේ නිෂ්පාදකයාගේ වියදමෙන් තනියෙන් ෆ්‍රී අපිට කරලා දෙනවනේ මේ වගේ දේවල්. ඒ හින්දා අනිවාර්යෙන් මේ නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් ඊමේල් එකකුත් දාලා බලන්න. අර විදිහට ඒජන්ට්වරුන්ට කතා කරලා බලන්න. හැම වෙලේම උත්සාහයක් දරන්න එක ෆෝල්ට් එකක් බැරි වෙලා තිබ්බොත් මාරු කරගන්න. මම හිතන්නේ මම ගොඩක් කරුණු තනින් තන කිව්වා. ඒ හින්දා වීඩියෝ එක පුරාවටම ඔයගොල්ලන්ට බලන්න සිදු වෙනවා මේක ඉවර වෙනකන් මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඒ වගේම මම මේවා ගැන ගොඩාක් අප්ඩේට් මගේ පේජ් එකේ ටග් ගාලා දානවා. සාමාන්‍ය වීඩියෝ එකක් කරන්න යම්කිසි කාලයක් ගත වෙන හින්දා මගේ MRJ Inspire කියලා Facebook page එකක් තියෙනවා. ඒක පොඩ්ඩක් සර්ච් කරලා මේ ෆලෝ කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. Instagram එකෙමුත් තියෙනවා. සාමාන්‍යයෙන් මම වීඩියෝ වලින් ඉල්ලන්නේ නැහැ කවදාවත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේක බලන්න ඕගොල්ලෝ කියාදී මම වැඩි ඉල්ලන්නේ නැහැ. සාමාන්‍යයෙන් හැබැයි මේ වීඩියෝ එකේදී මම කියනවා පුළුවන්කමක් තියෙනවා නම් මේ වීඩියෝ එක මේ බලලා නැති කට්ටියට පෙන්වන්න. මොකද මේකේ තියෙන මේ වැදගත්කම නිසා. සමහර කට්ටිය නම් මොනවද දන්නේ නැහැ. මේකේ මේ රිකෝල් කියන්නේ මොකද්ද කියලාවත් දන්නෙත් නැහැ. කිසිම දෙයක් දන්නේ නැතුව ඉන්නවා. සමහර කෙනෙක් හිතන්න පුළුවන් මගේ වාහන යන යුරෝපියන් වාහනයක්, මේක ඇමරිකන් එකක්, UK එකක්, මේක නම් ඉෂුව එකක් නැහැ කියලා. එහෙම නැහැ. මේක ලෝකයේ තියෙන වාහන බ්‍රෑන්ඩ් 30කට විතර බලපාලා තියෙනවා. මිලියන ගාණක් වාහන වල බලපාලා තියෙනවා. ඒතකොට ඔබගේ වාහනේත් බලපාන්න ඉඩ තියෙනවා.
සමහරවිට මගේ වාහනේ අලුත් කියලා ඉන්නත් පුළුවන්. එහෙම නැහැ. සාමාන්‍ය 2018 වගේ වෙනකන් වාහනවල මේක සවි වෙලා තියෙන ඉඩ තියෙනවා. ඒ හින්දා මේක කන්සර්න් කරන්න ඕන මැටර් එකකුත් තමයි. ඒතකොට පුළුවන්කමක් තියෙනවා නම් එහෙම ෂෙයා කරලා නොදන්න කට්ටිය දැනුවත් කරන්න යම් කෙනෙකුගේ ජීවිතේ බේරෙන්නත් ඉඩ තියෙනවා මේ වගේ දෙයක්. දැනගෙන ඉන්න එක ගොඩක් හොඳයි කියලා හිතනවා. මම හිතන්නේ මේකෙන් මේ වීඩියෝ එක ඔබට අනිවාර්යයෙන්ම වැදගත් වේවි කියලා හිතනවා. ගොඩක් වැදගත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකකුත් දාන්න. එහෙනම් මම ගිහලා එනවා සියලු දෙනාටම. තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පරිස්සමට ඉන්න ඕන.